At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. ඒකාබද්ධ විපක්ෂය කියලා කණ්ඩායමක් මේ පාර්ලිමේන්තුවේ තියෙන ගෞරවය සම්පූර්ණයෙන් විනාශ කරලා අපිටත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කියලා ලැජ්ජා සහගත තත්ත්වයකට පත් කරලා තියෙනවා. මේ චිත්‍රපටයේ මේ නාඩගමේ ප්‍රධාන අනිත්‍යරි චරිතයක් තමයි බඳුනුගුණ වර්ධමැතු. මේ ලොකු ආර්ථික විද්‍යාඥයෙක් බවට තොම්පච ටිකක්. අර 70 දශකයේ තිබ්බා තොම්පචය කියලා චිත්‍රපටයක්. තොම්පචය හැටියට රඟපානවා බඳුනුගුණ වර්ධමැතු. ඒ වගේම තමයි අපි දැක්කා ඊයේ කාපාක් එකේ මාධ්‍ය සාකච්ඡාව. හොඳ වෙලාවට ඊයේ වැස්සේ නැ නැත්තම් එහෙම මේ හෙන ගන්නවා මේ කරන බොරු වලට. පාර්ලිමේන්තුව තියෙන්නේ මේ නිදහස් සන්ධානයේ ප්‍රශ්න කතා කරන්න නෙමෙයි. මේකවත් තේරෙන්නේ නැහනේ. දරස සලාපෙරුම හරිම දන්නවනේ සියලු දේ දත් එක්කනේ. උසනන් අඩි 4මාරයි. නමුත් එයා හැමදේම දන්නවා. මේක තේරෙන්නේ නැහැ යාට. තොත්ත බබා. දැන් ඔබතුමාගේ ආණ්ඩුවේ ඉන්න මාධ්‍යවරු සීමල රජුමා. නමුත් ඒ විපක්ෂේ කාර්යෝ විපක්ෂේ ඉන්නේ පාසල. ඒගොල්ලෝ විටින් විට නැගිටලා පාර්ලිමේන්තුවේ න්‍යායපත්‍රය ගෙන යන නොදීනේ මේ කතානායකතුමාව අපහසුට කලක් කරන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඇත්තටම කතානායකතුමාගෙන් ඉල්ලීමක් කරන්න. මේ පාර්ලිමේන්තුව අපහසුතාවයට පත් කිරීම වෙනුවෙන් දැඩි තීන්දුව తీරන ගන්න කියන ඒ ඉල්ලීම කරන්න බලාපොරොත්තු වෙනවා. අමෙතුමාට මේක හෙට ගෙදර අරගෙන යන්න පුළුවන් වෙන වාහන නෙමෙයි මේවා. ඉතින් මේවා අමාත්‍යංශ වලට ගන්න. දීපැක්තුව යන්නත් බෑ ඇත්තට. මන් දන්නේ අපේ ආසන වලට නම් කාර් වලින් යන්න බෑ. කොවිල ඕනෙම. ඉතින් දෙයනේ වාක් මරුටි යන්නද කියන්නේ මට දුකඩාගෙන මරුටි ගිහිල්ලා කරන්න බෑ.